ඉතින් පිළිගන්නවා සෙල්ටෙක් ෂවරින් ඉන්න තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද කියලා දැනන්නේ කොහොමද අපේ ෆෝන් එකේ තියෙන ඩයලොග් ඔෆර් එක ගැන. ඉතින් ඒ මොකද කිව්වොත් අපේ ෆෝන් එකේ තියෙන ස්ටාර් පොයින්ට් හොඳයි. හරි යාළුවනේ. අපි යන් වීඩියෝ ඔයාලගේ ෆෝන් එකේ මෙන්න මේ ෆෝන් එක ගැන කෝල් කන්ටෙන්ට් යන්නේ මම මේකට එනවා. ඊට පස්සේ යාළුවනේ මම මෙන්න මේ කෝඩ් එක ගහගන්න #146 මෙන්න මේ කෝඩ් එක ගහගන්න යාළුවනේ. අන්නක හරි ඒක අපි දැන් මෙතන යාළුවා මම ගිරනවා. මෙතන තියෙන්නේ check your balance කියන එක. අන්න ඒක දෙන්න. මේ QR balance පළවෙනි තියෙන එක දෙන්න. හරි යාළුවනේ. ඊට පස්සේ තියෙනවා total points. පළවෙනියටම තියෙන එක දෙන්න. එක. ඊට පස්සේ එක send දෙන්න යාළුවනේ. හරි යාළුවනේ. ඊට පස්සේ දැන්ට මට තියෙනවා your balance. Dear customer, you have exceeded the highest 48 points in your account as at 32/3/650 8:27 වෙනකම් තමයි තියෙන්නේ. හරි. මගේ ෆෝන් එකේ දැන් 110ක් තියෙනවා. මේ කියනවා ෆෝන් එකේ ස්ටාර් පොයින්ට් ගන්නම් අඩුම රුපියල් 100ක් තියෙන්න ඕනේ. හරි යාළුවනේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන ඒ මෙන්න මේ කියවලා බලන්න. ඔයාලගේ දැන් 110ක් මගේ 110ක් තියෙනවා. ඔයාලගේ ෆෝන් එකේ අඩුම 100ට වැඩියෙන් ඒකේ 100ට වැඩියෙන් තියෙන්න ඕන. මොකද දැන් බැංක් account එකක වුණත් අපි 100 යම් කිසි මුදලකට වැඩියෙන් තියෙන්න ඕනේ. මේකෙත් 100ට වැඩියෙන් තියෙන්න ඕනේ නැත්නම් ගන්න බෑ මේක. හරි මෙතනින් මේ විදිහට බෑක් වෙන්න. බෑක් වෙලා යන්න කෙලින්ම ඔයාගේ messages app එකට මම මන්න මේක ඕපන් කරගන්න මගේ messages app එකට යනවා. හරි ඊට පස්සේ ඔයාලා කලින් අර ගහගත්තු කෝඩ් එක අන්න ඒක යන්න කිව්වේ 141 කියන එකේ හෑෂ් ගහන්න නැතුව 141 විතරක් ගහගන්න. මේ විදිහට 141 ගහුවන් පස්සේ එනවාට chat එකක් messages වල chat box එක. හරි ඊට පස්සේ මම මේ කලින් හදා බලලා තියෙන්නේ. ඊට පස්සේ ගහන්න capital වලින්ම ගහන්න star pay star sorry යාළුවනේ simple දෙන්න. හරි pay ඊට පස්සේ ඔයාලට ඕන ගාන ආයෙ මතක් කරනවා 100ට වැඩියෙන් තියෙන්න ඕනේ මේක කරන්න. මම රුපියල් 10ක් ගන්නවා මොකද මගේ account එක තියෙන්නේ star point balance එක රුපියල් 110යි තියෙන්නේ. හරි යාළුවනේ. ඊට පස්සේ මම මෙතනින් send කරන්න. හරි යාළුවනේ. ඊට පස්සේ මෙන්න මේ message එක send වෙනවා. හරි යාළුවනේ මේ තියෙන්නේ sending කියලා. චුට්ටක් කියලා යනවා යාළුවනේ send වෙන්න. මේක send කරන්න කිසිම ගාස්තුවක් අය කරගන්නේ නැහැ. හරි යාළුවනේ. ඊට පස්සේ දැන් හරි දැන් යාළුවනේ ඒක ගියා. ඊට පස්සේ යාළුවනේ දැන් මෙන්න මේ උඩින් එනවා. හරි යාළුවනේ. ඒකටත් අපි යන් 5555 message එකක් එනවා. අපිට රුපියල් 10 ඇක්ටිව් වුණා මගේ දැන්. මෙන්න මේ 5550ට යන්න 5555 හරි ඊට පස්සේ අපිට message එකක් ඇවිල්ලා දිනවා. Dear customer, you have successfully recharged your account with rupiah 10ක්. You
have an available balance of රුපියල් 13ක් වෙල් till 2023 3/14. අයියාලුනි ඉතින් මේක තමයි ට්‍රික් එක. ඩයලොග් පාවිච්චි කරන හැටි තමයි මේක ගොඩක් වැදගත් වෙන්නේ. අනිත් අයට බෑ මේක. ඉතින් අදට යනවා තවත් ටෙක් වැඩකින් හම්බ වෙමු. එහෙනම් අදට යනවා